ඔයාටත් කවුරු හරි නිකන් සල්ලි දෙනවා කියලා කිව්වොත් ඔයත් දෙපාරක් හිතනවා කවුද අපිට නිකන් සල්ලි දෙන්නේ කියලා. ඔව් ඒක ඇත්ත. අපිට කවුරුත් නිකන් සල්ලි දෙන්නේ නෑ. හැබැයි ඔයා මේ වීඩියෝ එක බැලුවොත් ඔයාගේ නොලෙජ් එක යූස් කරලා ඔයාටත් පුළුවන් අනිවාර්යයෙන්ම ගාණක් අර්න් කරගන්න. මම දැන් කියන්නම් කොහොමද මේ විදිහට අර්න් කරන්න කියලා. ඉතින් ගොඩක් අය දන්න දෙයක් තමයි Binance කියන්නේ. ඔව් ඔව්. දැන් ඔයා කලබල වෙන්න එපා. මෙතනදි ඔයාට ඔයාගේ ඩොලර් ඉන්වෙස්ට් කරන්නවත් එහෙම නැත්නම් ට්‍රේඩ් කරන්නවත් නෙමෙයි තියෙන්නේ. මේක ඔයාලට Binance එකෙන් දීලා තියෙන වෙනමම ඔපචුනිටි එකක්. මේ ඔපචුනිටි එක තමයි Binance Square කියන්නේ. මම දැන් ඔයාලට හරිම ස්ටෙප් එක කියන්නම් කොහොමද Binance Square වලට ජොයින් වෙන්නේ, කොහොමද ඒකෙන් අර්න් කරන්නේ කියලා. මුලින්ම මම ඔයාලට ස්ටෙප්ස් දෙකක් දෙන්නම්. මේ ස්ටෙප්ස් දෙකෙන් පළවෙනි ස්ටෙප් එක තමයි ඔයාට තාමත් Binance account එකක් නැත්තම් දැන්ම ඔයාට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තිනවා. ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාට ඔයාගේම Binance account එක හදලා ඒක හරියට වෙරිෆයි කරගන්න පුළුවන්. සෙකන්ඩ් ස්ටෙප් එක තමයි කොහොමද ඔයාගේ Binance account එකෙන් Binance Square program එකට ජොයින් වෙන්නේ, ඒ වගේම Binance Square එකේ account එකක් ඔයාගේ කියලා හදාගන්නේ කොහොමද? මේ දේවල් ගැන මම ඔයාට ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට ගයිඩ් කරනවා. ඒ වගේම තමයි ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මුලින්ම ඔයාගේ Binance account එකට ගිහපුවහම ඔයාට ඉස්සරහින්ම බලා ගන්න පුළුවන් more කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉස්සරලාම ඔයා මෙන්න මේ more කියන ඔප්ෂන් එකට යන්න ඕනේ. more කියන ඔප්ෂන් එකට ගිහපුවහම ඔයාට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන තියෙනවා recommend කියලා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් new listing, simple earn, referral, alpha events, P2P, square කියලා. මෙතනින් ඔයා සිලෙක්ට් කරන්න ඕනේ square කියන එක. නෙක්ස්ට් ඔයා square කියන ඔප්ෂන් එක ක්ලික් කරාම ඔයාට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් Binance Square වල earn කරන අයගේ පෝස්ට්, ආටිකල්, එයාලගේ ප්‍රොෆයිල් එක කොහොමද කියලා. ඉතින් මේ අයගේ ප්‍රොෆයිල් වලට ගිහපුවාම ඔයාට බලා ගන්න පුළුවන් මේ අයගේ හොඳ ෆලෝ බේස් එකක් තියෙනවා. ඉතින් ඒක ඔයත් හදාගත්තොත් ඔයාටත් අනිවාර්යයෙන්ම ඊසි earn කරන්න පුළුවන්. ඔයාටත් තියෙන්නේ මේ අය වගේම නිවුස් එකක් ගැන, ඒ වගේම ක්‍රිප්ටෝ මාකට් එක ගැන ආටිකල් එකක් ලියන්න පුළුවන්, ඔයාට පෝස්ට් එකක් දාන්න පුළුවන්, ඒ වගේ තමයි ඔයාට සිග්නල් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ක්‍රිප්ටෝ ගැන ඔයාට Binance Square වල ඔයාගේ පෝස්ට් එකක් ආටිකල් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ අය වගේ ඔයාට earn කරන්න ගොඩක් ලේසි මේ ස්ටෙප්ස් ටික හරියට කරොත්. මේ ස්ටෙප් එක ඔයා හරියට කරගෙන යනකොට ඔයාගේ ෆලෝ බේස් එක හොඳට හැදෙනවා. ඒක තමයි ඔයාට ලැබෙන හොඳම චාන්ස් එක. මුලින්ම ඔයා ඔයාගේ ඇකවුන්ට් එක හදාගන්න ඕනේ. මෙතන තියෙනවා ප්‍රොෆයිල් කියන ඔප්ෂන් එක, එතන ටච් කරන්න. එතනට ගිහපුවම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ඇකවුන්ට් එක. එතනදී ඔයාට ඇවිත් තියෙන ඇකවුන්ට් එක උඩ ටච් කරන්න. එතනින් ඔයාට නෙක්ස්ට් එනවා ඔයාගේ ප්‍රොෆයිල් එක එඩිට් කරන්න. නෙක්ස්ට් ඔයා එඩිට් ප්‍රොෆයිල් ගිහපුවම ඔයාට ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක, ලෝගෝ එක චේන්ජ් කරගන්න පුළුවන්. ඔයාට ගැලපෙන ලෝගෝ එකක්, ප්‍රොෆයිල් පික්චර් එකක් මෙතන දාගන්න පුළුවන්. නෙක්ස්ට් ඔයාගේ නික්නේම් එක, බයෝ එක, යූසර් නේම් එක දාලා ඔයාට පුළුවන් ඔයාගේ Square account එක ක්‍රියේට් කරගන්න. ඔයාගේ ඇකවුන්ට් එක හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් Binance Square වල ඔයාට පෝස්ට් ආටිකල් දාන්න පටන් ගන්න. ඉතින් මුලින්ම ඔයා අයිඩියා එකක් ගන්න ඕනේ ඔයාගේ ඇකවුන්ට් එකේ මොන වගේ පෝස්ට්ද මොන වගේ ආටිකල්ද දාන්න කියලා. ඒකට මම ඔයාට එක්සැම්පල් ටිකක් කියන්නම්. ඔයාට පුළුවන් Binance එකට ලිස්ට් කරන අලුත් ටෝකන්ස් වල ප්‍රොජෙක්ට්ස් ගැන හොඳට රිසර්ච් කරලා ඒ ගැන ආටිකල් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාට පෝස්ට් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් Bitcoin ගැන, BNB ගැන, එහෙම නැත්නම් වෙන කොයින්ස් ගැන ඔයාට ඩේලි මාකට් අප්ඩේට් එකක් දෙන්න පුළුවන් Binance Square වල. මම දැන් ඔයාලට කියන්නම් ඔයාලගේ Binance Square account එකෙන් කොහොමද පෝස්ට් එකක් ආටිකල් එකක් දාන්නේ කියලා. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන පහළ ප්ලස් මාක් එකක් තියෙනවා. මෙන්න මේ ප්ලස් මාක් එකට ගිහපුවහම ඔයාට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් පෝස්ට්, ආටිකල්, වීඩියෝස් කියලා. ඔයාට මෙතනදි සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයාගේ Binance Square account එකෙන් ඔයා දාන්නේ පෝස්ට් එකක්ද ආටිකල් එකක්ද. මුලින්ම අපි බලමු කොහොමද Binance Square වලින් ඔයාට ඉන්කම් එක ජෙනරේට් වෙන්නේ කියලා. මුලින්ම මම ඔයාලට කියන්නම් Binance Square වල ඔයා පෝස්ට් ආටිකල් දානකොට ඔයාට ඉන්කම් එකක් ජෙනරේට් වෙනවා කියලා මම කලින්ම ඔයාලට කිව්වා. ඔයාට ඒක බලා ගන්න පුළුවන් ඔයාගේ Binance Square account එකේ ප්‍රොෆයිල් වලට ගියපුවාම එතන තියෙනවා right to earn කියලා. අන්න එතෙන්ට ගියපුවාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයා දාන පෝස්ට් ආටිකල් වලට කොහොමද ඔයාට Binance Square වලින් ඉන්කම් එක ජෙනරේට් වෙන්නේ කියලා. නෙක්ස්ට් ඔයාට right to earn කියන වල තවත් ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. මෙතන තියෙනවා my rewards කියලා. ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයා Binance Square වල පෝස්ට් ආටිකල් කන්ටෙන්ට් දානවට Square වලින් ඔයාට හම්බෙන රිවෝඩ් එක. ඒ වගේම තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් last week commission rate කියලා 5%ක් ඔයාලට දීලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට 5% ඉඳලා earn කරන්න පුළුවන් 30% වෙනකන් commission reward එකකුත්. ඉතින් මේ හැම chance එකක්ම ඔයාලට free earn කරන්න තමයි Binance Square වලින් ඔයාලට දීලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් create a pad කියලා එකක් තියෙනවා. මෙන්න මේ create a pad කියන ඔප්ෂන් එකට ඔයාලට ගියපුවාම මෙතන ටාස්ක් එකක් තියෙනවා ඔයාලට කම්ප්ලීට් කරන්න. මේ ටාස්ක් කම්ප්ලීට් කරලත් ඔයාලට earn කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ ටාස්ක් කරන්නේ, මොකද්ද මේ ටාස්ක් එක කියලා. Create a pad කියන ඔප්ෂන් එක ටච් කරාම ඔයාට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් Binance Square campaign කියලා. මෙන්න මේ කැම්පේන්ස් කියන තැන තියෙනවා මෙන්න මේ ප්‍රොජෙක්ට් එකට අදාළව දීලා තියෙන ටාස්ක් එක. මෙන්න මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා ඔයාට පුළුවන් ඔයාගේ රිවෝඩ් එක ගන්න. ඔයාට මෙතන කහ පාටින් ඊතලයක් දීලා තිනවා. ඒක උඩ ටච් කරාම ඔයාට එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන තියෙනවා ලීඩර් බෝඩ් එකෙන් මෙන්න මේ කැම්පේන් එකට අදාළව කරන්න තියෙන ටාස්ක් එක මොකද්ද කියලා දාලා තියෙන ඩීටේල්ස් ගොඩක්. මෙන්න මේ ඩීටේල්ස් හරියට ඔයා කියවලා පහළ තියෙන ටාස්ක් 6ම කම්ප්ලීට් කරාම ඔයාට ෆ්‍රී රිවෝඩ්ස් ගන්න පුළුවන් මෙන්න මේ කැම්පේන් එකට අදාළව. ඉතින් මේ වගේ කැම්පේන්ස් ගොඩක් තියෙනවා. මේ හැම කැම්පේන් එකක්ම ඔයාට කරන්න පුළුවන්. ඉතින් මේ වගේ කැම්පේන්ස් වලිනුත් Binance Square වලින් ඔයාට earn කරන්න පුළුවන් ගොඩක් හොඳට. ඉතින් ඔයාලා වෙනුවෙන්ම Binance Square වලින් ඔයාලට ෆ්‍රී earn කරගන්න හොඳ chance එකක් මේ දීලා තින්නේ. ඉතින් මේ chance එක මිස් කරගන්න එපා. ඔයාට ගොඩක් වටිනවා. ඔයාගේ knowledge එක use කරලා ඔයාට පුළුවන් post article content දාලා ඔයාගේ follow base එක ගොඩක් හොඳට හදාගෙන ඔයාට ෆ්‍රී earn කරන්න පුළුවන් ගොඩක් හොඳට. ඉතින් මහන්සි වෙලා වැඩ කරොත් කවදාකවත් වරදින්නේ නෑ කියලා මම ඔයාලට දැනුත් කියනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට ගොඩක් මම අලුතින් අරන් එනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. ඔයා තාමත් අපේ channel වලට join වෙලා නැත්නම් දැන්ම අපේ YouTube channel එක, Telegram channel එක, TikTok channel එක මේකටත් join වෙන්න. ඔයාට මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ channels වල links මම පහළ description එකේ දාලා තිනවා. ඒවට ගිහිල්ලා ඔයාට මේ channel වලට join වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ජය වේවා.